මේ පේනවනේ Ray-Ban එකේ ඉඳන් ගත්තොත් Bulgari, Gucci, Cartier, Montblanc මේ ලෝකේ තියෙන ලොකුම බ්‍රෑන්ඩ්ස් ටික ඔක්කොම තියෙනවා මෙතන. ලක්ෂරි බ්‍රෑන්ඩ්ස් ටිකෙන් කීපයක් තමයි මේ අපි ගාව තියෙන. දැන් මේ Cartier එක පොඩ්ඩක් අරන් බලමු බලන්න පුළුවන් වාසිත. කෙලින්ම ලක්ෂ 5ක් ඈ ඇහැට දාගන්න යන්නේ. ෂා. ලස්සනයි නේ. ඒ කියන්නේ මෙච්චර ලොකු ගණන් වලත් ඒවා තියෙනවා. ගණන් ඒවත් තියෙනවා. මේවා ටිකක් හරි නිකන් සොෆ්ට් වගේ නේ. ඔව්, සොෆ්ට් වුණාට එහෙම ලේසියෙන් කැඩෙන ඒවා නෙමෙයි. ඒවා බීටා ටයිටේනියම් කියන්නේ. ඒක දාලා තියනවාද? දැනෙන්නේ නෑ. ඔව්. සාමාන්‍යයෙන් දවසම වගේ කණ්ණාඩිය දාගෙන ඉන්න අයට මේ වගේ කණ්ණාඩියක් හරිම වැදගත්. ඒ කියන්නේ මාක්ස් හිටිනවා අඩුයි. ඉතින් හරි කම්ෆර්ටබල්. දැන් මම මේකෙදි තමයි දැක්කේ රුපියල් 2500 ඉඳන් මේ වගේ ලක්ෂ 10 විතර වෙනකන් ස්පෙක්ස් තියෙනවා. ඒකයි මං මුලින්ම ඉඳන් කිව්වේ ලංකාවේ ඕනම කෙනෙක්ට ඇවිල්ලා තමන්ට කැමති එකක් මෙතනින් අරගැනීමේ හැකියාව තියෙනවා.